අයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලන් උෂාන්ගේ YouTube channel එකට. ඉතින් YouTube ගැන අලුත් දේවල් ඉගෙන ගන්න, ඒ වගේම YouTube මුලින් ඉඳන් හරියට කරගෙන යන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලන් මගේ channel එකත් එක්ක රැඳී කියලා මම හිතනවා. ඉතින් අද මම මේ වීඩියෝ එක ගේන්නේ කොහොමද ඕගොල්ලන්ගේ YouTube channel එකට 2 step verification එක හදාගන්නේ සහ 2 step verification එක use කරලා ඕගොල්ලන්ගේ YouTube channel එකට high protection එකක් ගේන්නේ කියලා. යාලුවනේ ඕගලන් ඕගලන්ගේ YouTube channel එකේ email එක විදිහට ඕගලන්ගේ නම ඒ වගේම ඕගලන්ගේ password එක විදිහට ඕගලන්ගේ birthday එක වගේ දේවල් add කරලා තියෙන්න පුළුවන්. ඉතින් පහසුවෙන්ම ඕගලන්ගේ YouTube channel එකේ hacker කෙනෙක් යටතටපත් වෙන්න පුළුවන්. ඉතින් ඕගලන් කොයිතරම් සංකීර්ණ password එකක් use කරත් අනිවාර්යයෙන්ම ඕගලන්ගේ channel එකේ hacker කෙනෙක් යටතටපත් වෙන්න පුළුවන්. ඉතින් ඕගලන් හිතර නිතර වදයක් වෙන්න පුළුවන් මගේ channel එක කාගේ හරි අතරපත් වේවි කියලා. ඉතින් මේ කේම් වැලකෙන්න බේරෙන්න Google introduce කරපළුත් මෙතන එක තමයි 2 step verification එක කියන්නේ. ඉතින් මේ 2 step verification එක දී ඕගලන් sign in වෙනකොට ඕගලන් channel එකට email එක enter කරලා password එක enter කරලා ඊළඟට ඕගලන්ගේ phone එකට code එකක් එනවා. මේ code එකත් enter කරොත් විතරයි ඕගලන් sign in වෙන්න පුළුවන්. ඉතින් මොකද channel standard channel මේ 2 step verification එක use කරනවා. මොකද එතකොට ඒගොල්ලන්ගේ channel එකට high protection එකක් එන හින්දා. ඉතින් දැන් අපි බලමු කොහොමද ඕගලන්ගේ channel එකට 2 step verification එක setting වලින් හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඕගලන් මුලින්ම ඕගලන්ගේ channel එකට ගිහින් sign in වෙන්න ඕනි. ඊළඟට ඕගලන්ගේ email එක select කරන්න, channel එක select කරලා password එක ඕගලන්ගේ channel එකේ ඕගලන් දැනට use කරන password එක enter කරන්න. හරි දැන් අපි සයින් ඉන් වුණා. ඊළඟට අපි Google එකට ගිහින් Google එකේ ටයිප් කරන්න ඕනේ 2 step verification කියලා. ඊළඟ 2 step verification එක යටතේ උඩම තියෙන Google 2 step verification එක ක්ලික් කරන්න. ඊළඟට අලුත් සයිට් එකක් ඕපන් වෙනවා. මේකේ මුලින්ම කියනවා why අතර මේ එක පැහැදිලි කරනවා නම් මේක ගොඩක්ම ඕගලන්ගේ ඊමේල් එක ඕගලන්ගේ කියන්නේ ඊමේල් එකට සම්බන්ධ channel එක protect කරන්න පුළුවන් stronger security එකක්. ඉතින් ඇයි අපිට මේ 2 step verification එක අවශ්‍ය වෙන්නේ? අතරම ඕගලන්ගේ YouTube channel එකට යොදා ගන්න password එකම ඕගලන් වෙනත් ඔන්ලයින් ඈනින් කරන සයිට් වලටම ඕගලන් ඒ සයිට් වලටත් මේ පාස්වර්ඩ් එකම එන්ටර් කරලා තියෙනවා. ඒ වගේම ඕගලන් සොෆ්ට්වෙයා යූස් කරලා ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරනවා නම් සොෆ්ට්වෙයා. ඒ වගේම ඕගලන්ට එන ඊමේල් වල තියෙන ලින්ක් ක්ලික් කරනවා නම් අනිවාර්යයෙන්ම ඕගලන්ගේ channel එක හැක් වීමේ හැකියාව ගොඩාක් වැඩි. ඉතින් මේව තමයි මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. ඊළඟට කියනවා ඕගලන්ගේ channel එක හදිස්සියේවත් හැක් වුණොත් එහෙම ඕගලන්ගේ ඊමේල් එක හැක් වුණොත් එහෙම ඕගලන්ගේ ඊමේල් එකට සම්බන්ධ සියලුම contact details, photos ඒ ඔක්කොම hacker අතරපත් වෙන්න පුළුවන්. ඒ වගේම ඕගලන්ගේ contact එකේ තියෙන සියලු දෙනාට මේ hackerට පුළුවන් harmful emails යවන්න. ඒ වගේම ඕගලන්ගේ ඊමේල් එකට ඕගලන්ගේ bank details, shopping details connect කරලා තියෙනවා. සියලුම දේවල් hackerට පුළුවන් ඒ details දැනගන්න. ඊළඟට අපි යමු second එකට. how කොහොමද මේ 2 step verification එක වැඩ කරන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මුලින්ම ඔයගොල්ලන්ගේ channel එකේ password එක enter කරාට පස්සේ ඊළඟට ඔයගොල්ලන්ගේ phone එකට එනවා code එක. ඒ code එක enter කරාට පස්සේ තමයි ඔයගොල්ලන්ගේ channel එකට යන්න පුළුවන්. ඊළඟට කොහොමද මේ 2 step verification ඔයගොල්ලන්ගේ ආරක්ෂා කරන්නේ? ඉතින් මෙතන පෙන්නලා තියෙනවා photo එකක්. ඒ photo එකේ පෙන්නලා තියෙනවා මුලින්ම ඔයගොල්ලන්ගේ password එකෙන් ඒ වගේම 2 step verification එකෙන් ඕගලන්ගේ ඇතුලේ තියෙන data, ඕගලන්ගේ සියලුම channel එකේ videos, ඕගලන්ගේ email එකට එන වැදගත් email සියලුම data, bank details, shopping details සියලුම දේවල් ආරක්ෂා කරනවා මේ 2 step verification එකේ. එහෙනම් අපි 2 step verification එක setting වලින් හදාගන්න යමු. get started click කරන්න. හරි. මේක තමයි පළවෙනි step එක. මෙතනින් අපි 2 step verification එක හදා ගන්න එකට යන්න. මෙතන උණු get started දෙන්න. ඊළඟට සාමාන්‍ය විදිහට ඔයගොල්ලන්ගේ channel එකේ
පාසඩ් එක ඉමල් එක පාසඩ් එක එන්ටර් කරන්න. හරි ඊළඟට ඕගලන් මෙතනින් ඕගලන්ගේ කන්ට්‍රී එක සිලෙක්ට් කරන්න ඕනේ. මෙතන මගේ ඔටෝ පිල් වුණා. ඔටෝ පිල් වෙනවා සාමාන්‍යයෙන් ශ්‍රී ලංකා සිලෙක්ට් කරලා ඕගලන්ගේ භාවිතා කරන ඕගලන් නිතර යූස් කරන සිම් එකක් වෙන්න ඕනේ. මොකද ඒකට තමයි කෝඩ් එක එන්නේ. ඉතින් ඒ සිම් නම්බර් එක මෙතන එන්ටර් කරන්න. හරි ඊළඟට කියනවා කොහොමද මේ කෝඩ් එක ගෙවන්න ඕනේ. එක්ක ෆෝන් කෝල් එකකින් ඒගොල්ලන්ට පුළුවන් මේ කෝඩ් එක කියන්න නැත්නම් ටෙක්ස්ට් මැසේජ් එකකින් කෝඩ් එක ගෙවන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි ටෙක්ස්ට් මැසේජ් එකකින් අපිට කෝඩ් එක ගෙන එක ලේසි එක. ඉතින් ඒක නේද ටෙක්ස්ට් මැසේජ් කියන එකට ටික් එකක් දාලා ඕගොල්ලන් නෙක්ස්ට් ක්ලික් කරන්න. ඒකෙන් අපි ඊළඟ ස්ටෙප් එකට යනවා. හරි දැන් ඕගොල්ලන්ගේ මේ නම්බර් එකට කෝඩ් එකක් ඒ කෝඩ් එක මෙතන එන්ටර් කරන්න. හදිසියවතාවෙනතුනොත් පල්ලෙයා තියෙනවා රීසෙන්ට් කියලා බටන් එකක් ඒක ක්ලික් කරන්න. සාමාන්‍යයෙන් විනාඩියක් ඇතුළත මේ කෝඩ් එක එනවා. ආවෙනතුනොත් රීසෙන්ට් ක්ලික් කරන්න. ආයෙත් නෙක්ස්ට් ක්ලික් කරන්න. හරි. දැන් අපිට පුළුවන් 2 step verification එක අපේ YouTube channel එකට එහෙම නැත්නම් අපේ email එකට turn on කරගන්න. turn on click කරන්න. හරි දැන් ඕගලන්ට මම කියා දුන්නේ 2 step verification එක ඕගලන්ගේ channel එකට set කරගන්න විදිය. හරි ඊළඟට ඕගලන් ඕගලන්ගේ channel එකට ගිහින් ආයෙ sign out වෙන්න. මොකද මේ 2 step verification වැඩ කරනවද කියලා මම ඕගලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් ඊළඟට ඕගලන්ගේ channel එකේ email එක select කරලා කලින් වගේ password එක enter කරන්න. ඊළඟට දැන් හරි දැන් ඕගලන්ගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක මෙතන එන්ටර් කරන්න. ඊට තියෙනවා don't ask again on this computer. ඒකට නිල් පාට ක්ලික් එක වැල්ලා තිබ්බොත් ඒක අයින් කරන්න. මොකද ඒක දුන්නොත් එහම ආය ඕගලන්ට මේ කෝඩ් සිස්ටම් එකේ නෙගන්නේ. හරි next ක්ලික් කරන්න. හරි මෙහෙම තමයි 2 step verification එක ඔයගොල්ලන්ගේ channel එකට හදාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා මේ 2 step verification එක ගැන, එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මොන වගේ videos-ද ඉස්සරහට ඕනි, ඒ වගේම මේ video එක කොයිතරම් හොඳයිද කියලා අනිවාර්යෙන් පල්ලෙය comment section එකේ comment කරන්න. ඒ වගේම පල්ලෙය ඇතුළේ රතුපාට bell icon එක click කරලා notification එකක් bell icon එකට click කරන්න අමතක කරන්න එපා. ඉතින් බොහොම ස්තුතියි මගේ video එක බලුවට.